Ey, තාමත් අතේ තියන්නේ සින්දුවක් කිරිල්ල, රැය පුරා හොර වෙම නුඹ ගැන පැතිරිල්ල, කට පුර බන්න කිව්ව දෝ කාරේ පැතිරිල්ල, අංගනාව නෙවෙයි ඉහළින් පහර එල්ල කර ඇරුණ පන්දුවක්. දුක නැති වෙන්න හෙට කාමරෙම වෙනසේ සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ, අද වෙවි අඩ පන්න කරගන්න හැටි මේ දුකයි තමයි මං කරන්න පටන් 148 වන මේ පාට පාට ලබාගත්තේ වනිඳු හසරංග ඒෂාන් මාලික් උඩු පන්දු රැක ගන්නවත් සමග 150 සීමාවට යන්නට තවත් කඩුළු දෙකක්. ගති සියල්ල දුක ක්ෂේත්‍රයෙන් පහර ඉහළින් පන්දු ඇදී එන්නේ උඩ පන්දුවක් ලෙස රැක ගැනීමට සූදානම්. බුදු බණ රැක ගන්නවා පැතුම් නිස්සංක. ඒ උඩ පන්දුව රැක ගන්නවත් සමග වනිඳු හසරංග. වේදනාවෙන් බැඳී ඒක නිසා ඒ වගේම පිටින් තරමක් එපිටින් තමයි පන්දුව පතිත කරන්නේ. ඒ වාසියත් ලැබෙනවා පන්දු යවන්නාට. ඒ වගේම හොඳ උඩ පන්දු රැකීමක් හතරේ සීමාව ආසන්නයේ තමාගේ සිරුරේ සම හසරංග සාර්ථක පන්දු යවන්නා කැඳවා තිබෙනවා. දුර්වල පන්දුවක් එවෙනවා සමග උඩ පන්දුවක් රැක ගන්නවා වේගවත් අන්දමින් ලොෆ්ට් ඕවර් ඩ්‍රයිව් පහරක් එල්ල කිරීමට යාමෙන් පිටියෙන් ඉවත් ප්‍රථම තරගය අද වනිඳු හසරංග මැනවින්ම මේ පන්දු යැවීම මෙවැනි පන්දු පිටියක් තුළ අඩු ලකුණු සංඛ්‍යාවකට විකට් තුනක් බිඳ ගැනීමට සමත් ජීවිතේම වෙලා ගත්තු පන්දු යැවීමක් ලබා ගන්න. මන්නේ කරුණේ පැලවෙච්ච නිදි කුඹ සාගය රැ නිදාගත්තේ හීනේ මතකයන් විලාපය පස්සේ පස්සේ තේරුම් ගත්තා මමත් ගොඩක් වැරදි මේ හැමෝම කරන දේ ඉවරයි වැරදි මං තනියම ගෙවන හැම දෙනාගෙන් වෙන් වී මේ මතකයන් රැකගෙන ඉන්නම් හිර වී. දැක්ක දවසේ හිතාගත්ත ගෝලුකාර කෙල්ලෙක් හැමදේම විනාශ කරන් ගියේ මම නුඹ පස්සේ මේ කාල.